Next.js series එකේ අද අපි කතා කරන්න යන්නේ සෑහෙන්න වටිනා මාතෘකාවක්. මොකද්ද? event handling කරන්නේ කොහොමද? functions create කරලා call කරන්නේ කොහොමද? ඒ වගේම states කොහොමද manage කරන්නේ? UseState ගැනත් අද අපි මේ වීඩියෝ එකේ කතා කරන්න යනවා. මම උදාහරණයක් පෙන්නන්නම්. මේ button එකක් තියෙනවා. button එකේ click event එකක් කොහොමද කරන්නේ? ඒ වගේම මම මෙතන values enter කරපුවාම මේ විදිහට values ආවි කොහොමද? මේ event කොහොමද handle අපි කරේ? ඒ වගේම මම මෙතන MCodes කියලා ගහපු ගාම මේ විදිහට members area කියලා div එකක් ආවේ කොහොමද වෙන අකුරක් ගහපු ගාම එක නැති වුණේ කොහොමද අන්න මේ හැමදේම අද මේ වීඩියෝ එකේ ඔයගලන්ට කියලා දෙන්න යන්නේ. ඉතින් ගොඩක් වටින වීඩියෝ එකක් තප්පරක්වත් skip කරන්න එපා. අපි ඉක්මනට එන වීඩියෝ එකට යමු. අයිබන් මගේ ෆ්‍රන්ට් යාළුවෝ හැමෝටම ඔබ මේක දාලා ස්ට්‍රීම් MCodes Frontend YouTube channel එකට අලුත් නම් subscribe කරලා MCodes family එකට එකතු වෙන්න. හොඳයි. Next.js වල අද අපි කතා කරන්න යන්නේ event handle කොහොමද කරන්නේ, functions create කරන්නේ කොහොමද, ඒවා ඊට පස්සේ call කරන්නේ කොහොමද, ඒ වගේම state manage කරන්නේ කොහොමද. අපි UseState ගැනත් අද අපි මේ වීඩියෝ එකේ කතා කරන්න යනවා. ඉතින් ගොඩක් වටිනා දේවල් අද අපි කතා කරන්න යන්නේ. එහෙනම් එක තප්පරයක්වත් skip කරගන්න එපා. right. මුලින්ම event handling. කොහොමද අපි event handling අපි Next.js වල කරන්නේ. මොකක්ද ඉවෙන්ට් එකක් කියන්නේ? දැන් අපි ගමු බටන් එකක්. බටන් එකක් ක්ලික් කරනවා. ඒක ඉවෙන්ට් එකක්. අපි යම් කිසි දෙයක් ඉන්ටරැක්ටිවිටි එකක් යූසර් කෙනෙක් කරනවා නම් ඒක ඉවෙන්ට් එකක්. ඕක හැන්ඩල් කරන එක තමයි අපි ඉවෙන්ට් හැන්ඩලින් කියලා ගන්නෙ. ඒතර මොකද්ද ඉවෙන්ට් හැන්ඩලින් එකට මට ගන්න පුළුවන් සරල උදාහරණය. බටන් එකක් ක්ලික් ඉවෙන්ට් එක. හරි. එහෙනම් මම ලියන්නම් මෙතන බටන් කියලා. මම ලියන්නම් ක්ලික් here කියලා. හරිද? එතකොට ඕගලන්ට පේනවා මෙතන බටන් එකක් තියෙනවා ක්ලික් here කියලා. දැන් මම මේක ක්ලික් කරා කියලා මම මේ ක්ලික් කරනවා. මමුත් කිසිම දෙයක් වෙන්නේ නැහැ. මොකද මම ඉවෙන්ට් එකක් ලියලා නැහැ. දැන් ඉවෙන්ට් හැන්ඩලින් කියන්නේ මොකද්ද? මම මේකට මොනවා හරි ඉවෙන්ට් එකක් බයින් කරන්නයි යන්නේ. වචනේ මතක තියාගන්න බයින් කරනවා. ඉවෙන්ට් එකක් බයින් කරනවා කියන්නේ මම මෙතනට දානවා on click කියන එක. මෙන්න මේක තමයි මම ලියන්නේ on click. දැන් ඔයගොල්ලන්ට Visual Studio Code Editor එක තියෙනවා නම් ඔයා on කියලා ගහපු ගාම ඔයාට මේ ඔක්කොම list එක මෙයා දෙනවා. ඒතර ඔයාලට ගොඩක් ලේසි මේකෙන් කෙලින්ම ඔයාට ඕන කරන ඉවෙන්ට් එක තෝරලා ගන්න. දැන් මට වෙන්න ඕනේ මෙච්චරයි. බටන් එක ක්ලික් කරපුවාම pop up box එකක් එන්න ඕන hello කියලා. ඔච්චරයි. ඕක තමයි මගේ requirement එක. එහෙනම් බටන් එක ක්ලික් කරපුවාමනේ alert box එක එන්න ඕනේ. ඒ විදිහට එනම් මම ලියන්නම් on click එකට arrow function එකක් දාන්නම් මේ සංගල වරහණක් මැද්දේ. හරිද? එහෙනම් මම මේ සංගල වරහණ ඇතුලේ කර්ස් එක තියලා මම මේ විදිහට arrow function එකක් ලියනවා. මට මෙතන සංගල වරහණක් දාලත් ලියන්න පුළුවන් alert කියලා. මම මෙතන දානවා hello කියලා. හරිද? මම දැන් මේක save කරනවා. බලන්න මොකද වෙන්නේ කියලා. save කරපු ගාම මට මෙහෙම error එකක් දෙනවා. ඕගොල්ලන්ට හොඳට මතක ඇති මෙන්න මේ error එක. මේ error එක මම කලින් වීඩියෝ එකේ ඕගොල්ලන්ට කියලා දුන්නා server component සහ client component ගැන වෙනම වීඩියෝ එකක්. ඒ වීඩියෝ එකේ මම මේ error එක ගැන හොඳට කියලා දුන්නා. මොකද interactivity add කරන්න යනවා මේ event එකක් handle කරනවා කියන්නේ interaction එකක්. user කෙනෙක් interact කරනවා. එතකොට මේක client component එකක් වෙන්න ඕනේ. එතකොට පොඩ්ඩක් ඉන්න. දැන් අපි මේ හදන page.js එකේ මේ ලියන්නේ මේක client component නෙමෙයිද? නෑ. මේක server component එකක්. හරිද? එහෙනම් අපි මේක client component එකක් කරන්න ඕන. ඒ කරන්න ක්‍රමය මොකද්ද? උඩම line එකේ මම දානවා single quote ඇතුලේ use client කියලා. එච්චරයි. ඕක දාලා save කරපු ගාම ඔන්න මේක රන් වෙනවා ලස්සනට. දැක්කද? මම මේ ක්ලික් කරපුවාම hello කියලා පෙන්නනවා. right. දැන් අපි හිතමු මේ සංගල වරහණක් ඇතුලේ මම මේ ටික ලිව්වේ හේතුව මොකද්ද? අපි හිතමු එක ලයින් එකකට වඩා මට දාන්න උනොත් මම දැන් alert 3ක් විතර alert 4ක්ම දාම කියමුකෝ. මම මෙතන hello 1, මෙයා 2, මෙයා 3, මෙයා 4. alert 4ක් දෙන්න ඕනේ. එතකොට මට සංගල වරහණක් ඇතුලේ දාන්න වෙන්නේ මොකද මේක code block එකක්. මේකට කියන්නේ code block කියලා. සංගල වරහණ දෙකක් මැද්දේ ලියන ඔකෝම code එකට අපි code block කියලා තමයි සාමාන්‍යයෙන් අපි development industry එකේ කතා කරන වචනේ. හරිද? code block එක. එතකොට මම මේ ක්ලික් කරපුවාම ඔයාලට පේනවා hello 1, hello 2, hello 3, hello 4. ඔය හතරම ආවා. දැන් අපි හිතුව මේකේ තියෙන එක ලයින් එකයි විතරමයි කියලා. එහෙනම් අපිට මේ සංගල වරහණක් ඕනේ නැහැ. මම මෙයත් මකනවා. ඒතර මට පුළුවන් මේ ඔක්කොම එක ලයින් එකකට ගේන්න. මෙන්න මේ ආකාරයට. හරිද? මෙයා ඕනෙත් නැහැ. ඒතර මෙච්චරයි ඕනේ. හරිද? මම මේක සේව් කරනවා. දැන් මම මේ උඩ ක්ලික් කරපුවාම ඔයගලන්ට බලා ගන්න පුළුවන් hello 1 කියලාම පේනවා. දැන් මම යාර ඉස්සල්ලා කරපු දේම ආපහු කරොත් මම මෙතන මේ alert එක අනි දැම්මේ. මෙන්න මේ විදිහට තව ලයින් එකකට මෙහෙම දැම්මු ගාම මොකද වෙන්නේ? errors වෙනවා. මොකද එක ලයින් එකකට වඩා මෙයා expect කරන්නේ නැහැ.
එක ලයින් එකට වඩා එක්ස්පෙක්ට් කරනවා නම් මම මොකද්ද කරන්න ඕනේ? සගල වරහණක් ඇතුලේ තමයි මේක දාන්න ඕනේ. මම ආයෙ මෙතන දාන්න. ඔන්න එරර්ස් ටික නැතුව ගියා. තේරුණානේ? සගල වරහණ දාන්න හේතුව ඒකයි. මේ ඇවිල්ලා event handling කොහොමද අපි Next.js වල පාවිච්චි කරන්නේ? ඕම තමයි event handling කතාව. right. දැන් අපි ෆන්ක්ෂන් එකක් ක්‍රියේට් කරමු. ඇයි අපි ෆන්ක්ෂන් එකක් ක්‍රියේට් කරන්න යන්නේ? දැන් මේ කතාවේ ඉන්ලයින් එක මම ලිව්වේ මේ විදිහට. අපි මේක දාමු ෆන්ක්ෂන් එකක් ඇතුළට. මම මේක මකන්න. මකලා මම ලියනවා ෆන්ක්ෂන් එකක් උඩින්ම ලියන්නම් ඒකත් arrow function එකක් විදිහට. මම arrow functions ගැන වෙනම javascript playlist එකේ මම වෙනම කතා කරලා තියෙනවා මේ arrow functions ගැන. ඔයගලන්ට ඒකත් බලන්න පුළුවන් මගේ javascript playlist එකේ. right. මම මෙතන දානවා const handle click කියලා මම ලියන්න. handle click equal ඊට පස්සේ arrow function එක මේ ආකාරයට දානවා. හරි. මම මෙතන දාන්නේ මොනවද? alert එක. අර ඉස්සෙල්ලා දැම්මා වගේ hello. හරිද? hello කියලා දානවා. දැන් මේන්න මේක කොපි කරලා මට තියෙන්නේ මෙන්න මෙතනට දාන්න විතරයි. හරි. පොඩ්ඩකින්. දැන් මේ ෆන්ක්ෂන් එකක් කියලා කිව්වනේ. ඇයි අපි මේක දාන්නේ නැත්තේ? අපි සේව් කරලා බලමුද මොකද වෙන්නේ කියලා. සේව් කරපු ගාම ඔයගලන්ට කෙලින්ම අර ක්ලික් කරන්නත් කරින්ම hello කියලා එක පේනවා. ඕගොල්ලෝ මගේ JavaScript playlist එක බැලුවා නම් ඕගොල්ලෝ මේක කලින්ම දැනගන්නවා. මොකද මම මේ වරහන් දෙක දාපු ගාම මේක නිකම්ම රන් වෙනවා. ක්ලික් කරන්න ඕනෙත් නැහැ. හරිද? ඒකයි මේ වරහන මේ අපි අයින් කරන්නේ. මේක අපි මකනවා. දැන් මකපු ගාම කිසිම දෙයක් වෙන්නේ නැහැ. මම මේක ක්ලික් කරන්න ඕනේ hello කියන එක එන්න. හරිද? එහෙනම් මේ විදිහට තමයි අපි function create කරන්නේ. ඒ වගේම function call කරන්නේ. මේ on click එකට මම දාලා තිනවා function name එක. right. දැන් ඊළඟට අපි හිතමු function එකට මට parameter එකක් දාන්න ඕනේ කියලා. දැන් අපි මෙතන හැමතිස්සම hello නේ වෙන්නේ. අපිට ඕන නම් අපි enter කරන value එක. දැන් මම මෙතන MCodes කියලා මට පෙන්වන්න ඕන නම් අන්න ඒ විදිහට මට මෙතන පාස් කරන්න තිබුණා නම් ලේසි නේද? අන්න ඒ වගේ. එහෙනම් මම මෙතනට පැරාමීටර් එකක් දාන්නම් P1 කියලා. මම මෙතනට ඒ කියන්නේ යූසර් කෙනෙක් දෙන වැලියු එක alert කරන්න. මට එච්චරයි වෙන්න ඕනේ. මොකද නැත්තම් හැමතිස්සම hello නේ පෙන්වන්නේ. මම මේ වෙලාවෙදි කියනවා මට පෙන්වන්න ඕන P1 කියලා. දැන් මෙහෙම දැම්මොත් මොකද වෙන්නේ? P1 නෙමෙයි. මම මෙතනට දෙනවා මොකද්ද? hello කියලා. hello කියලා මම දෙනවා. දැන් මෙහෙම දැම්මොත් මොකද වෙන්නේ? මම මේක රන් කරන්නද? ඒත් ඒකම නෙවෙන්නේ. මොකද ක්ලික් කරන්න නැතුවම මේක වෙනවා. එහෙනම් මේකට අපිට මොකද්ද කරන්න පුළුවන් වෙන්නේ? කරන්න පුළුවන් වෙන්නේ ඉස්සල්ලා අපි කරා වගේම මේ ආකාරයට දාන්න ඕනේ. ක්ලික් කරනකම් මේක රන් වෙන්නේ නැහැ. ඔන්න ඔය විදිහට තමයි මේ වගේ සිටුේෂන් එකකදී මේ වගේ දෙයක් වුණාම අපි කරන්නේ ෆන්ක්ෂන් එකක් හදලා තියෙනවා නම් පැරාමීටර් පාස් කරනවා නම්. හරිද? මම මේක දැන් රන් කරපු ගාම ඔන්න ක්ලික් කරාට පස්සේ hello කියලා පෙන්නනවා. දැන් මට තියෙන්නේ මෙතන වෙනස් කරන්න විතරයි. MCodes කියලා දැම්මොත් ඔන්න මම මේක ආපහු ක්ලික් කරනවා MCodes. දැක්කද? ඒ වගේ. එතකොට මම නිකම්ම වරහන දාලා මේක නැතුව ලිව්වා නම් ඒක නිකම්ම සේව් කරපු ගාම රන් වෙනවා. ඒක වැරදි. අපිට වෙන්න ඕනේ ක්ලික් කරන් පස්සේ තමයි වෙන්න ඕනේ. ඒ නිසා තමයි මේ විදිහට අර ඉන්ලයින් අපි කලින් ලිව්වා වගේ මෙන්න මේ arrow function එකක් විදිහට මේ ආකාරයට ලිව්වේ. එතකොට මේක ක්ලික් කරන් පස්සේ තමයි මෙන්න මේක රන් වෙන්නේ. ඒකට හේතුව තමයි මෙන්න මේ වරහන අපිට දාන්න උනා. එහෙම නැත්තම් මෙන්න මෙයාව ඕනේ නැහැ. හරිද? මෙයාව ඕනේ නැහැ. අර ඉස්සෙල්ලා hello කියලා මෙතන තිබ්බේ. මෙතන hello තිබ්බ වෙලාවේ නිකම්ම function name එක විතරයි තිබ්බේ. දැන් අපි parameter පාස් කරපු නිසා මට මේ ආකාරයට මේක ලියන්න සිද්ධ වුණා. හරි. මේ තමයි event handling සහ functions create කරපු විදිහ. හරි. දැන් අපි text box එකකුත් දාමු. දැන් button එකක් දැම්මනේ. අපි text box එකක් දාමු. input box එක මේ ආකාරයට දැම්මා. right. මේකේ මම ලියනවා on change කියන අවස්ථාව. මම මෙතන තවත් function එකක් ලියන්නම් arrow function එකක් handle change කියලා ලියන්න. change. හරි. මම මේකටත් අර වගේම arrow function එකක් දානවා. මෙතන මම alert එකක් දානවා a කියලා. a කියලා දාන්න. හරිද? නිකන් a. මම මෙන්න මේ handle change කියන එක දානවා මෙන්න මෙතනට. වරහන් දාන්නේ නැහැ. මොකද එකපාර රන් වෙන නිසා. මම මේක save කරනවා. save කරපු ගාම ඔයගලන්ට බලා ගන්න පුළුවන් මෙතන text box එක තියෙනවා. දැන් මම මෙතන click කරලා enter කරොත් මම ඉලක්ක මම හරි value එකක් දානවා. මම දැන් a කියලා ගහන්නම්. ඒතර a කියලා එනවා. b C ඔය හැම එක වචනෙටම A කියලා තමයි පෙන්වන්නේ. දැන් මට වෙන්න ඕනේ මොකද්ද? වෙන්න ඕනේ මෙහෙමයි. මම මෙතන enter කරන value එක මෙතනින් display වෙන්න ඕන value is කියලා. මම මේ enter කරන values ටික එන්න ඕනේ. හරිද?
ඔන්න ඕක තමයි මට දැන් කරගන්න ඕනේ. මට මේ විදිහට alert දෙන්න ඕනේ නෑ. values ටික මෙතනට ආවනම් හරි. ඒ කියන්නේ populate වෙන්න ඕන. populate වෙන්න ඕන values ටික. එච්චරයි. හරිද? ඒක කරන්නේ කොහොමද? මම මේ වෙලාවෙදි කරන්න ඕන event object එකක් මෙතනට දානවා. e කියලා දානවා. ඔයගලන්ට මතක ඇති මම event object ගැන javascript එකේ කියලා දුන්නා. මගේ playlist එකේ. හරිද? console log එකක් දානවා e කියන value එක. අපි මේක save කරමු. save කරලා බලමු මොකද වෙන්නේ කියලා. අපි refresh උත් කරමුකෝ. අපි යමු inspect element. inspect element ගිහිල්ලා අපි යමු console window එකට. දැන් මම මෙතන value එකක් type කරනවා. a. දැක්කද? a type කරපු ගාම event object එකේ තියෙන ඔක්කොම ටික මට මෙතන පෙන්නනවා. මම මේක click කරනවා. event එකේ තියෙනවා එකක් target කියලා. මෙන්න මේ target කියන්නේ මම මොකක්ද target element එක. ඒ target element එකේ value එක ඕගොල්ලන්ට මෙතන පෙන්නනවා. මෙතන දැන් මොනවද තියෙන්නේ? a. ඒ කියන්නේ a විතරයි ඉන්නේ. හරිද? මම මේක minimize කරගත්තා. දැන් මම මෙතන b අකුර දැම්මොත් ඔන්න ඒකට එනවා. c දැම්මොත් තව එකක් එනවා. d දැම්මොත් ඊළඟ එක එනවා. මම දැන් මේක ක්ලික් කරන අන්තිම එක ක්ලික් කරලා target එක ක්ලික් කරපුවාම මේකේ value එක මොනවද තියෙන්නේ? a b c d. එතකොට ඔය value එක නේද මට මෙතන පෙන්වන්න ඕනේ. එහෙනම් වැඩේ ලේසි නේද? එහෙනම් මට කරන්න තියෙන්නේ e.target.value කියලා දැම්මනම් හරි. හරිද? දැන් මම මේක save කරලා බලන්න. මම ආපහු inspect කරන්න. console window එකට යන්න. හරි. දැන් මම මේකේ ABCD මම මේව දාපු ගාම ඕගලන්ට පේනවා value ටික එනවා. right. දැන් මට මේ console log එකේ ඉන්නේ පෙන්නන්නේ. මට දැන් වෙන්න ඕනේ මොකද්ද? මෙන්න මෙතන value is කියලා මේ value ටික පෙන්නන්න ඕනේ. හරිද? එහෙනම් ඒක කරන්නේ කොහොමද? managing states. මම දැන් UseState පාවිච්චි කරන්න යන්නේ Next.js වල. ඔයගොල්ලන්ට මතක ඇති මම UseState hook එක පාවිච්චි කරන හැටි React.js වලත් කියලා දුන්නා. ඒත් කමක් නැහැ. මම මෙතනත් ඒක කියලා දෙන්නයි යන්නේ. right. එහෙනම් මම UseState variable එකක් හදන්න යන්නේ const කියලා ලියනවා. මම මෙතන දාන්නම් input text කියලා මම variable එකක් දානවා comma set input text. හරිද? මේකම ඉස්සරහට set කියලා දාලා මම මෙතනින් දානවා. හරිද? ඔන්න set input text සමානයි use state කියලා enter key එක එබුව ගාම මෙයා import කරගනි. ඔන්න හොඳට බලන්න මම මේක click කරනවා. click කරපු ගාම ඔන්න import කරගත්තා. කොහෙන්ද මෙයා import කරගන්නේ? මෙයා import කරගන්නේ React වලින්. දැන් පොඩ්ඩක් ඉන්න. මම මේ හදලා තියෙන්නේ මොකද්ද? Next.js page එක නේද? ඒතර කොහොමද මේ React එකක් ගත්තේ? React එක ගත්තේ මොකද? බලන්න මේ package.json එකේ ඒකේ තියෙනවා React DOM Next.js මේ dependencies වල මේවා ටික තියෙනවා. දැක්කද? ඒ ඇයි මම Next.js app එකක් හදද්දී මෙයා මේ ටිකත් දාගත්තා. ඒ කියන්නේ අපි මේ Next.js හදලා තියෙන්නේ React උඩ. එතකොට මේ framework එක React උඩ run වෙන නිසා අපිට කෙලින්ම අපිට මේක React වලින් UseState hook එක පාවිච්චි කරන්න පුළුවන්. හරි. එහෙනම් මම මෙතන input text send input text. දැන් මම input text එක මම මුලින්ම පෙන්න ගන්න මේ ආකාරයට value මම මේව ලියන්නම් paragraph එකක් වගේ දාන්නම් value is කියලා මම මෙතන දැම්මොත් අර සංගල වරහන් ඇතුලේ input text. හරිද? මොකද්ද වෙන්නේ? දැන් මෙතන UseState මම මේක සම්පූර්ණ කරේ නෑ. මම මේ වරහන දාලා මම default value එක විදිහට empty යවනවා. හරිද? මම මේක run කරනවා. run කරපු ගාම value is මුකුත් නැහැ. මම මෙතන default විදිහට මට එන්න කිව්වොත් MCodes කියලා මට MCodes කියලා පෙන්නනවා. ඒ කියන්නේ input text එකට MCodes assign වුණා. අර variable assign කරනවා වගේම තමයි. හරිද? right. දැන් මට වෙන්න ඕනේ මොකද්ද? මෙතන enter කරන text එක මෙතනට එන්න ඕනේ. ඒ කියන්නේ e.target.value කියන text එක මට set වුණා නම් හරි මෙන්න මේක වෙනුවට. ඒ කියන්නේ set input text. මේකට තමයි set කරන්නේ. එහෙනම් මම මේක copy කරලා console log වෙනුවට මේක දානවා. එතකොට මේ update වෙන value එක මෙතන display වෙයි. ඔච්චරයි. මම මේක save කරනවා. save කරලා මම මේක මකන්න MCodes කියන එක. මොකද නැත්තම් by default MCodes කියලා තමයි පෙන්නන්නේ. මම මේක save කරනවා. ඕන දැන් මුකුත් නැහැ. මම මෙතන දානවා ABCD ඔන්න ඔක්කොම values දාපු ගාම ඔන්න dynamically මේ ටික ආවා. දැක්කද වැඩේ කොච්චර ෂෝක්ද නේ? මේ enter කරන value එක මට මේ වැඩේ display වුණා. හරි. දැන් අපි පොඩි practical example එකක් කරමු. මම මෙතන MCodes ගැහුවොත් මෙතන පොඩි
div tag එකක heading එකකුයි paragraph එකකුයි පෙන්වන්න ඕනි කියලා මම පොඩ්ඩක් මේක පොඩ්ඩක් වෙනස් කරනවා. හරිද? අපි මෙතන ලියමු div tag එක. හරිද? div tag එකක් තියෙනවා මෙතන තියෙනවා h1 එක. මේකේ මම දාන්නම් members area කියලා. members area. ඊට පස්සේ මම මෙතන දානවා paragraph එකක් lorem ipsum text එකක්. හරිද? members area මෙන්න මේ විදිහට. MCodes කියලා ගැහුවොත් විතරයි මේ ටික එන්න ඕනේ. නැත්තම් මේක hide වෙන්න ඕනේ. මම මේක දැන් refresh කරන්නම්. හරිද? මම මේකේ මුකුත් enter කරලා නැහැ. නමුත් මේක පේනවා. එහෙනම් ඒක වැරදි. දැන් div එක හරි මේ ටික හරි. නමුත් MCodes ගැහුවොත් විතරයි මේක එන්න ඕනේ. ඒක කොහොමද කරන්නේ? අපි ඒකත් බලමු. දැන් මේක තමයි div එක. මම කරනවා පොඩි වැඩක්. මෙන්න මේ input text කියලා එනවා නේද value එකක්. ඒක මෙතනට එනවනේ. මේ value is කියලා දැන් මම මෙතන MCodes කියලා ගහපු ගාම මෙන්න මෙහෙම MCodes ගහපු ගාම මේ value එක එනවනේ. මේක ඒ කියන්නේ input text එකට ආවා ඒ value එක. ඒතකොට මට කරන්න තියෙන්නේ ඒ value එක MCodes නම් මේ div එක පෙන්වන්න. ඕක තමයි කරන්න ඕනේ. මම පොඩ්ඩක් enter key එකක් press කරගන්නම්. මම දැන් මෙතන දානවා සංගල වරහන. ඕක ඇතුළට මම input text කියලා equal දාලා MCodes කියලා ලියන්න. MCodes කියලා දාලා and මතකද ternary operators ගැන මම වෙනම වීඩියෝ එකක් කරා React.js series එකේ. ඔන්න ඕක තමයි මේ. මේ div එක cut කරලා මෙන්න මෙතනින් දානවා. දැන් හිතන්න මොකක් මෙතන වෙයිද මම save කරපුවාම. ඕගොල්ලෝ මගේ ternary operator ඒ conditional rendering ගැන වීඩියෝ එක බැලුවා නම් ඔයා දන්නවා මම මේ save කරා මොකද වෙන්නේ කියලා. ඔන්න මම මේක save කරනවා. save කරපු ගාම මේක මම run කරන්න refresh කරලා බලන්න මුකුත් පේන්නේ නැහැ. ඒක ඇත්ත. ඒක හරිනේ. right. දැන් මම මොනවා හරි type කරන්න එන්නේ නැහැ. මම දැන් ලියන්නම් MCODE ඔන්න MCodes එකේ S අකුර ගහන්න යන්නේ. දාපු ගාම members area කියන එක පේනවා. දැන් මම වෙන 1 2 මොන හරි දාන්න එන්නේ නැහැ. දැක්කද? ඒක S අකුර මැකුවා ඒත් නැහැ. හරිද? දැක්කද? ඒක MCodes වෙන්න ඕනේ මේක එන්න. දැක්කද? දැන් මේ මොනවද අපි කරේ අද? අද වීඩියෝ එකේ අපි කරේ event handle කරන හැටි. අපි button click event එකක්, ඒ වගේම text box එකේ on change event එකක්, අපි functions කොහොමද හදන්නේ, state manage කරන්නේ කොහොමද මේ UseState පාවිච්චි කරලා, ඒ හැමදේම අද වීඩියෝ එකේ කරා. අපි conditional rendering උනත් අපි අද conditional rendering පවා කරා අද මේ වීඩියෝ එකේ. ඉතින් ගොඩක් දේවල් ඔයගොල්ලෝ තේරුම් ගන්න ඇති මේකෙදි. ඉතින් ගොඩක් ලේසියෙන් අපිට මේ වගේ දේවල් අපිට හදන්න පුළුවන්. හැබැයි එක දෙයක් ඕගොල්ලන්ට මේ වගේ ඉන්ටරැක්ටිවිටි කරන්න නම් අපිට මේවා client component එකක් විදියට කරන්න වෙනවා. client component එකක් වුණ නිසා තමයි මට මේ change events, on click event, මේ functions අපිට හදාගන්න අපිට කරන්න පුළුවන් උනේ. ඒ කියන්නේ මේකට functionality, interactivity add කරන්න පුළුවන් උනේ මේක client component එකක් නිසා. ඉතින් ඕගලන්ට මේ client component ගැන server component ගැන වෙනම දැනගන්න ඕන නම් මම වීඩියෝ එකක් කරලා තියෙනවා Next.js series එකේ. ඒකත් ඕගලන්ට බලන්න පුළුවන්. ඒ වගේම UseState ගැන ඔයාලා දැනගන්න ආසයි නම් තව දුරටත් මම UseState පාඩමක් වෙනම React series එකේ මම කරලා තියෙනවා. ඒ වගේම තවත් event handling ගැන මම JavaScript playlist එකෙත් කරලා තියෙනවා. මේ on click, on change මේ හැමදේම මම කරලා තියෙනවා. ඉතින් ඔයාලට front end වල HTML, CSS, JavaScript, React, Next ඕනම එකක් ඔයගලන්ට ඉතාමත්ම ලේසියෙන් මම සරල සිංහලෙන් මම මේ වීඩියෝ ඔක්කොම කරලා තියෙන්නේ. ඔයගලට ගොඩක් හොඳට තේරුම් යන විදිහට තමයි මම මේවා කරලා තියෙන්නේ. ඉතින් ඒ අනිවාර්යයෙන් මේ වීඩියෝ ටිකක් බලන්න. ඒ වගේම මේ වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යයෙන්ම ඔයාලා කරන්න ඕනේ මොකද්ද? like එකක් දාලා channel එකට අලුත් නම් subscribe කරන්න. එහෙනම් යාළුවෝ අතරේ share කරගන්න. ඊළඟ වීඩියෝ එකේ හම්බ වෙනකන් හැම දිනාටම ජය වේවා. cheers. අපි ගියා.